මේ මොනවද කියන්නේ? උදේ පාන්දර නැගිට්ට ගමන්. ඔව් කෑව ඔක්කොම අර පේර ගෙඩියක්ම කාලා තියෙන්නේ අතන අර මදිද? ලොකු තඩි ගෙඩියක්ම කාලා තියෙන තව මොනවද ඉල්ලන්නේ? ඈ? බත් ඕනේද කියන්නේ? ඇයි යකඩෝ අර පේර ගෙඩියක්ම කාලා බතුත් ඕනෙත් තව? ඈ? ඔව් අපි කෑවා සේරම. කෑවා. කෑවා කෑවා. ඔයා පේර කෑවේ? බත් මොකටද දෙන්නේ? පේර කෑවේ? පේර කෑවේ අනේ. බතුත් ඕනේද? පේර කෑවේ? ඔව් කෑවේ. ඔව් කන් ඇහෙන්නේ නෑ වගේනේ ඔයාගේ අද. කන් ඇහෙන්නේ නැද්ද? ඔව්. ඔව්. කෝ සිතුන් කෝ? සිතුන්ට කතා කරන්න සිතුන්ට කියන්න බත් ගේන්න කියලා. මට බෑ ඔළුව අත ගන්න. මල වදයක් නේ මේක. මල වදයක් නෑනේ ඈ. ඔව්. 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 ඔව් අනේ. ඔව්. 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 ඈ මේ ඈ ඈ පැටුවා කෑවා කෑවා ආ ආ කන්නකෝ ආ බත් කණ්ඩා බත් කණ්ඩා ආ බත් කණ්ඩා ඔව් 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 චූරි පුතු ඈ ඔව් චූරි පුතු බත් කන්නකෝ චූරි පුතු බත් කණ්ඩා හා පේර කෑවට බඩ පිරෙන්නේ නැන්ද ඈ මොන කොළ ටිකද මොන කොළද අනේ අනේ මේ පාඩුවේ ඉන්නවද? අනේ මම පාඩුවේ ඉන්නවද? පාඩුවේ ඉන්නවද චූටි පුතා? චූටි පුතා පාඩුවේ ඉන්නවද? ඈ චූටි ඔව්. ඔව් කියන්නකෝ. ඔව්. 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 හ්ම්. හරි බයි කියන්න. කෝ බයි. බයි. කෝ. කෝ. කෝ අනේ? ඔව්. හ්ම්. ඔව්. ඇයි? ඇයි ඇයි? ඔව්. ඔව්. ඔව් ඔව් කොළ ටිකක් කෑවා බත් එකක් කෑවා සේරම කෑවා. හ්ම්. ඔව්. හ්ම්. ඇති ඇති ඉතින් චූටිට කතා කරන්නේ. ඔව්. ආ හා. බයි ඈ. ඔව්. ඔව්නේ. ඔව්. කො මූණ පෙන්නන්න ලස්සනට චුට්ට. ඔව් අන්න එහෙම අන්න එහෙම ලස්සනයි ඈ..